ඔගොල්ලෝ දන්නවා අපි කවදාකවත් මේ මැතිවරණ ඉතිහාසයේ ආණ්ඩු බලය ඉල්ලලා නැහැ. මොකද අපි මහ පොළොවේ ඉඳන් දේශපාලනය කරන අය හැටියට අපි දන්නවා අපි ඉන්න තැන. අපි පාර්ලිමේන්තු මැතිවරණ එක දුන්නත් අපි සමහරක් වෙලාවට ඉල්ලලා තිනවා රිමෝට් එක දෙන්න කියලා. ඔය පළාත් සභා මන්ත්‍රී මැතිවරණ තමයි ඔහුලට රිමෝට් එකේ කතන්දරේ ගියේ. කියන්නේ පාලන ඒ කියන්නේ පාලක බලයක් පාලක බලයක්. ඊට පස්සේ අපි සමහරක්කාරට පාර්ලිමේන්තු මැතිවරණ දෙන්න කියලා අපිනුත් 10ක් 12ක් පාර්ලිමේන්තුට යවන්නේ. ඒක නේ. ඒක තමයි අපිට ලැබෙන දේ. අපි මේ ගමන මොකද? ඉතිහාසයේ පළවෙනි වතාවට අපි බලේ ඉල්ලුවා. අපි ගුවා අනුර දිසා නායක ජනාධිපති කරන්නේ. මේසු ජනාධිපති කළා. ඉල්ලපු වෙලාවෙ එක දුන්නා. හරි. ඒකනේ ඔබ කියන්නේ මේ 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 දක්වා මේ ගෙවුණු සමස්ත මැතිවරණ ඉතිහාසයේම බලය ඉල්ලුවේ නැහැ යම් පාලක බලයක් ඉල්ලුවේ. මේ වර බලය ඉල්ලුව බලය දුන්නා. ගමන බලය ඉල්ලුවා. බලය දුන්නා මිනිස්සු. ඒක සරලුවේ නැත්තේ. සරල නෑ. ඉල්ලුවේ නැත්තේ. මං කිව්වේ මහ පොළොවේ ඉඳන් දේශපාලනය කරනවා. හොඳයි. හරි. සමහරක් අය දැන් මේ වෙලාවේ කවුරු හරි කියනෝ නම් ඊළඟට බලය ගන්න එක කියලා ඒක හරි රොමැන්ටික්. ඇත්ත යථාර්ථය ඉල්ලුවේ. හරි. එනිසා පැහැදිලිව කියනවා පාර්ලිමේන්තු බලය අපෙන් තොර වෙන කාටවත් මේ රටේ ජනතාව දැන් දෙන්නේ නැහැ. ඒ කියන්නේ 14 දෙනට එහෙම වෙනස් වෙන්නේ නැහැ. වෙනස් වෙන්නේ නැහැ. හරි. මෙච්චර මේ හරියට කියන්නේ. ඒක තමයි ඇත්ත. හරි දෙන්නේ නැහැ. එතකොට දැන් ඇත්ත දැන් ජනාධිපතිවරණයේදී අපි එහෙම බැලුවොත් එහෙම කෙනෙකුට දැන් සමහර දේවල් ප්‍රතිඵල අර්ථකථනය කරන ක්‍රම තියෙනවානේ. ඒ අර්ථකථනය කරන ක්‍රමවලදී බොහෝ වෙලාවට ප්‍රතිඵලයේ අර්ථකථනය කරන්නේ Tamanta වාසිදායක පැත්තකින්. හරි. එතකොට කියන්න පුළුවන් 50%ක් අපිට නැහැ. ඇයි අපිට 50%ක් ජනාධිපතිවරුන් දෙ ලැබුණ නැත්තේ? ඒකට හේතුව තමයි ධම්මික මෙතෙක් ඉතිහාසයේ කවදාකවත් ඡන්ද තුනට බෙදුනේ නැහැ ජනාධිපතිවරණයකදී. ඒ කියන්නේ ජනාධිපතිවරණයක් තීරණය වෙන්නෙම දෙන්නෙක් අතරේ. අපේක්ෂකව දෙන්නේ අතරේ. එතකොට අනුර දිසානායක සහෝදරයා දැන් 2019 ජනාධිපතිවරයන්ට ඉල්ලුවා. අපි මේ රට හදන්න වැඩපිළිවෙලක් අපේක්ෂාවේ වැඩපිළිවෙල ඉදිරිපත් කළා. හැබැයි ඒක තීරණාත්මක නෑ සමාජයේ. ඒ කියන්නේ දෙන්නේ අතර තරගයක්. ඒ විලාවේ අනුර දිසානායක තීරණාත්මක නෑ. හැබැයි මේ ගමන මොකද්ද උනේ? මේ ගමන ජනාධිපතිවරණයේදී ඡන්ද තුනට බෙදුණා. එනිසා තමයි පළවෙනි වතාවට දෙවෙනි මනාපයකට යන්න උනේ තුනට බෙදුණ. ඉතින් අපි ගමුකෝ දැන් දෙන්නෙක් අතර තරඟේ තිබ්බනම් ඒ දෙන්න අතර එක්කෙනෙක් 50% ගන්නව අනිත් එක්කෙනාට 50% නැහැ. කීයටවත් 50ට 50 එන්නේ නැහැනේ. අනිවාර්යෙන් එක්කෙනෙක් 50යි අනිත් එක්කෙනාට 50ක් නැහැ. අර අවශේෂ කෙනෙක් ඉන්නවද 3ක් වගේ. ඒ නිසා තමයි මේ தත්ත්ව නිර්මාණය වෙන්නේ. අනේ රයි. හැබැයි ලක්ෂ 13ක වැඩි ඡන්ද ප්‍රමාණයක් දෙවෙනියත් එක්ක සංසන්දනය කරාම ලක්ෂ 13ක වැඩි ඡන්ද ප්‍රමාණයක්. හරි? ඒක එහෙම තියමුකෝ. අත ඇති දේ එක පතට විකුණ ගන්න. අත නැති දේ එක පතට අර ගන්න. දැන්ම යන්න. dasatmarket.lk එකට. dasatmarket.lk. නැති දෙයක් නැති තැනක්. ඒ විදියට දැන් මොකද්ද? දැන් අපේ රටේ මිනිස්සුන් මැතිවරණ ජයග්‍රහණ අත්විඳලා තියෙනවා. අත්විඳලා තියෙනවා. දැන් මේ ප්‍රතිඵල එන්නේ ධම්මික අපිට එරෙහිව. දැන් 2019 මැතිවරණ කාලේ අපි දන්නවා ජයග්‍රහණයට ඒ කියන්නේ මහජනතාවගේ ඡන්දය තමයි බලපාලා තියෙන්නේ. ඒ ඡන්දය අර අපි කියන්නේ අර ඡන්දදායකයාගේ පරමාධිපත්‍ය බලය. ඒ පරමාධිපත්‍ය බලය ඇත්තටම ජනතාවගේ පරමාධිපත්‍ය බලය නෙමෙයි. මේ ගමන තමයි ඉතිහාසයේ පළවෙනි වතාවට ජනතාවගේ පරමාධිපත්‍ය බලය ක්‍රියාත්මක වුණේ. අයියෝ ඔබ කියන්නේ 2019 මේ මේ ලක්ෂ 69 පරමාධිපත්‍ය මම උදාහරණයකට කියන්නකෝ පාස්කු ප්‍රහාරයත් එක්ක ඇතිවෙච්ච මිනිසුන්ගේ ඔළුව හැරිච්ච එකක් තියෙනවා ජාතික ආරක්ෂාව. දැන් අරගලයත් එක්ක මිනිසුන් ගෞරව හැරිලා මේක මේ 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 මැතිවරණයේදී ඡන්දේ දුන්න කිව්වොත් මම ඔබ ඔබ මොකද ඒක? අරගලයත් මේකට බලපාන. දැන් අපි සමස්තයක් එකක් විග්‍රහ කිරීමේදී ඒකට තියෙනවා සමස්තයක්. සාධක එකක් නෙමෙයි. අනෙකුත් සාධක කියලා අපි
විද්‍යාව ඉගෙන ගන්න. අනෙකුත් සාධක. ඒවා අනෙකුත් සාධක ගොඩක් බලපානවා. හැබැයි ප්‍රධාන සාධකයක් වුණා 2019 පාස්කු. ඒක කවුරුත් පිළිගන්න ඕන. පාස්කු ප්‍රහාරය. හැබැයි මේකෙදි කොහමද උනේ? මේකෙදි මේ අපිට බලය ගැනීම සඳහා අපි වෙනම පාස්කු ප්‍රහාරය පන්නේ වෙන්න පුළුවන් වෙනත් පැත්තකින් වෙන්න පුළුවන් ඒ જાතිය එකක් අපිට තිබ්බේ නැහැ. මොකද අපිට තිබ්බේ? මුකුත් නැහැ. අපිට මාධ්‍ය තිබ්බේ නැහැ. හරි. අපිට පක්ෂ මාධ්‍ය තිබ්බේ නැහැ. බොහෝ මාධ්‍ය තිබ්බේ අපිට විරුද්ධ. අපේ මතයට විරුද්ධ මාධ්‍යක් තිබ්බේ. ඒක කියන්න එපා. හරි. ඔබ කියන්නේ මේ ජනාධිපතිවරණයේදී මාධ්‍ය භාවිතාව පිළිබඳව උඩට සෑහීමකට පත් වෙන්නේ නැහැ කියලා. සෑහීමකට පත් වෙන්නේ නැහැ කියන එක අපිට පක්ෂ වුණා කියන එක නෙමෙයි. ඔව්. හරි. මාධ්‍ය මතයක්. ඒ මතය තිබ්බේ අපේ මතවාදයට පක්ෂව නෙමෙයි. විරුද්ධව. විරුද්ධ. ඒකයි මම මේ කියන්නේ. ඒක හරිද වැරදිද කියන එක නෙමෙයි. ඒක ඒගොල්ලන්ගේ අයිතිය. මාධ්‍යටත් අයිතිය. හරි? තව මිනිත්තු එකක් හමාරක් තියෙනවා. එතකොට ඒක නිසා ඒ අනෙකුත් සාධක කිසිවක්වත් නැතුව අර පාස්කු ප්‍රහාරය පන්නේ කිසිවක්වත් නැතුව මේ රටේ ජනතාව අපිට ඡන්දෙ දුන්නේ. ඒ ඡන්දෙ දුන්නේ අපි සම්බන්ධ බියටපත් කරද්දී. බීතයක් හදද්දී. මේගොල්ලෝ අවුරුදු 50ක 60ක ඉඳන් මේ රටේ බලයට උත්සාහ කරන කට්ටිය. මේගොල්ලෝ බලයට පත් වුණොත් එහෙනම් මේගොල්ලෝ ඇරියස් කවර් කරනවා. මේගොල්ලෝ තමන්ගේ හිටපු ඉතිහාසයේ ඉඳන් හිටපු විරුද්ධවාදීන්ගෙන් පළිගන්නවා. මේ රට ලේවිලක් බවට පත් කරනවා. ඔයා හිතනවද ඔය බීතියට මිනිස්සු හසු නොවිච්ච මිනිස්සු ඉන්න කියලා? ඒ බීතියට හසු එක. හසු වෙච්ච මිනිස්සු. ඊට පස්සේ එවැනි බීතියකට හසු වෙමුනුත් තමයි ලක්ෂණ. ආන්න මම මේ කියන්නේ ඒක. ඒක තමයි මේක තමයි අර පරමාධිපත්‍ය කතාව මම මේ එන්නේ. ඊට පස්සේ ඊළඟට මේගොල්ලෝ ආවොත් නැවත වරක් ගෑස් නැහැ. මිනිසුන්ගේ ඔළුවට එනවා කොච්චර දුක් විඳද අපි ගෑස් නැතුව. මේගොල්ලෝ බලයට පත් වෙලා ගෑස් නැතුනොත් එහෙම. මේගොල්ලෝ ආවොත් ආපහු තෙල් ලිංගයක්. රනිල් වික්‍රමසිංහ මහත්තයා කිව්වා මේගොල්ලෝ ආවොත් ගෑස් එක පුපුරනොයි කියලා. මම ඔයාලා බැලුවා ඔයක්වත් ගෑස් එක පුපුරවද කියලා මේ දවස්වල. හරි. ඒ විදිහට කිව්වේ. මිනිස්සු තුල බීතිය හැදුවේ. මේගොල්ලෝ ආවොත් IMF එක යන්නේ යනවා. විදේශ සම්බන්ධකම් නැති වෙනවා. ඔන්නය වපසරිය තුළ සමාජ පරිවර්තනයකට අවශ්‍ය ජනතාවගේ පරමාධිපත්‍ය බලය ක්‍රියාත්මක වුණා මේ ගම. දසත සසාරා විශ්වාසයේ සන්නාමය. දසත නිවුස්. දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න. දසත YouTube නාලිකාව subscribe කරන්න.